අයිබෝවන් සුබ මධ්‍යහනක් ඔබ එක්වන්නේ ස්වාධින රූපවාහිනී මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගයි ප්‍රථමයෙන් ප්‍රවෘත්ති සිරස්තල කන්ද කාඩුවෙන් දරුණු කොරෝනා රැල්ලක් PCR වලින් අද 196ක් හමු වෙයි කතිරය ගසන්න කලින් දෙවරක් සිතන්න රටේ අනාගතය වැදගත් අගමැති කියයි එජාපය කාගේවත් බූදලයක් නොවේ නායක රනිල් ගෙන් ප්‍රකාශයක් උතුරු මුහුදෙන් රටට ඇතුල් වෙන ඉන්දීය ධීවර ගැටලුව විසඳන්න රාජ්‍ය තාන්ත්‍රික මැදිහත් වීමක් කාලගුණයක් වෙනස් වෙන ලකුණු පළාත් කිහිපයකටම ගිගුරුම් සහිත වැසි කොරෝනාව ඇමරිකාව සලිත කරවයි ගෙවි ගිය පැය 24ට රෝගීන් 65000ක් අතුරුදන්ව සිටි සෝල් නගරාධිපතිගේ මලසිරු රහමුවේ දේශීය ප්‍රවෘත්ති කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයෙන් නව කොවිඩ් ආසාදිතයන් 196 දිනක හඳුනාගෙන තිබෙනවා ඊයේ වාර්තා වූ රෝගීන් 56 දෙනාද සමග මෙම මධ්‍යස්ථානයේ වාර්තා වන මුළු ආසාදිතයන් සංඛ්‍යාව 252 දක්වා ඉහළ ගියා මද්‍රව්‍යවලට ඇබ්බැහි වූ වන් පුනරුත්ථාපනය කිරීමේ කන්දකාඩු මධ්‍යස්ථානයේ සිට වැලිකඩ බන්ධනාගාරයට එවති වූ රැඳවියෙකු කොවිඩ් 19 ආසාදිතයෙකු බවට පසුගියදා හඳුනා ගැනුණා. ඒ අනුවම මධ්‍යස්ථානයේ රැඳ වූ වන් සහකාර්ය මණ්ඩලය PCR පරීක්ෂණවලට යොමු කෙරුණා. එම PCR පරීක්ෂණ 338ක ප්‍රතිඵලවලට අනුවයි අද දිනේදී නව ආසාදිතයින් 196 දෙනෙකු හඳුනා ගැනුණේ. අදාළ PCR පරීක්ෂණ මේවන විටත් සිදු කෙරෙමින් පවතිනවා. මද්‍රව්‍යවලට ඇබ්බැහි වූ වන් පුනරුත්ථාපනය කිරීමේ කන්දකාඩු මධ්‍යස්ථානයෙන් තවදුරටත් ආසාදිතයින් ुणीमें කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ ආසාදිතින් හමු වීමත් සමග කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේ රෝහලක් බවට පත් කිරීමට කටයුතු කරන බව යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවින්ද්‍ර සිල්වා මහතා පවසනවා. ඊයේ හමු වූ උපදේශකවගේ පෞලිය සමාජිකයන් ඇතුළු ආශ්‍රිතින් නිරෝධායනයට යොමු කර තිබෙනවා. නිවාඩු ගිය උපදේශකයන් 8 දෙනෙකුද වහාම යලි කැඳවීමටයි කටයුතු කර ඇත්තේ. පුනරුත්ථාපනය වන අය හමු වීමට පැමිණි පුද්ගලයින්ද නිරෝධායනයට යොමු කිරීමින් පවතිනවා. මෙම මධ්‍යස්ථානයේ කාර්ය මණ්ඩල සමාජිකයන් 66 දෙනෙකු PCR පරීක්ෂණ සඳහා මින්නේරිය කටුකෙලියාව යුද හමුදා නිරෝධායන මැදිස්ථානීය වෙත අද අලුයම රැගෙනු ලැබුවා. මොවුන් සියලු දෙනාම මද්‍රව්‍ය වලට ඇබ්බැහි වූ වන්ද ප්‍රතිකාර සහ පුනරුත්ථාපන කටයුතු සඳහා සේවා සපයන යුද හමුදා නිලධාරීන්. ලබා දී ඇති සෞඛ්‍ය මාර්ගෝපදේශ ඒ අයුරින්ම පිළිපදින ලෙස සෞඛ්‍යාංශ ජනතාවට අවධාරණය කරනවා. විශේෂයෙන් කන්දකඩු මද්‍රව්‍ය පුනරුත්ථාපන මැදිස්ථානීය නව ආසාදිතින් හමු වීමත් සමග සමස්ත සමාජයේ මේ පිළිබඳ දැඩි අවධානය යොමු කළ යුතු බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතා පවසන්නේ. මේ අවස්ථාවේදී මෙම මේ කන්දකාඩු ආශ්‍රිත අවසංගත තත්වය සම්බන්ධයෙන් සෞඛ්‍ය අංශ ඒ වගේම හමුදාව බුද්ධි අංශ වෙහෙස වී කටයුතු කරනවා මේ හරහා සමාජයට පැතිරීමේ අවදානම අඩු මට්ටමකයි පවතින්නේ කෙසේ වෙතත් එසේ පැතිරීමක් ඇති වෙනවා නම් ඒ සඳහා මුල් අවස්ථාවේම කටයුතු කිරීම සඳහා තමයි මේ ක්‍රියාමාර්ග දැනට අරගෙන යනු ලබන්නේ. ඉතින් මෙහි අනතුර ඇත්ත වශයෙන්ම පවතිනවා ඒ නිසා මේ සම්බන්ධයෙන් ලබා දී ඇති සෞඛ්‍ය මාර්ගෝපදේශ ඉතා තදින් ක්‍රියාත්මක කිරීම වැදගත් බව මම ප්‍රකාශ කරන්න කැමතියි. මෙරටින් හමු වූ කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 2350ක්. සුවය ලැබූ සංඛ්‍යාව 1979ක් වන අතර රෝහල් ගතව ප්‍රතිකාර ලබන සංඛ්‍යාව 360ක්. මේ අතර කොවිඩ් 19 හමුවේ විදේශගත ශ්‍රී ලාංකිකයින් දිවයිනට ගෙන්වා ගැනීමේ වැඩපිළිවෙළද තවදුරටත් ක්‍රියාත්මකයි. ශ්‍රී ලංකන් ගුවන් සේවයට අයත් ගුවන් යානයකින් 278 දෙනෙකු ඩුබායි සිට දිවයිනට පැමිණියා. PCR පරීක්ෂණවලින් අනතුරුව ඔවුන් නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කෙරුණා. කටාර් සිට කටාර් ගුවන් සේවයට අයත් යානයකින් පැමිණි විදේශිකයින් පිරිස 24ක්. නැවගත වීමේ අපේක්ෂාවෙන් ඔවුන් පැමිණ ඇති බවටයි වාර්තා වන්නේ. ඇමරිකාවෙන් වාර්තා වන කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව වාර්තාගත ලෙස ඉහළ යමින් පවතිනවා.
ගත වූ පැය 24ට පමණක් එරටින් වාර්තා වූ ආසාදිතින් සංඛ්‍යාව 61067ක්. ඒ සමගම එරටින් වාර්තා වන සමස්ත ආසාදිතින් සංඛ්‍යාව 132 ඉක්මවා තිබෙනවා. කෙසේ වුවද මෙම වසරේ අගභාගයේ වන විට කොරෝනා වෛරසයට එරෙහිව එන්නතක් නිෂ්පාදනය කිරීමට හැකියාව පවතින බව දබල මන්දිර කොරෝනා කාර්ය සාධක බලකායේ ප්‍රධානී වෛද්‍ය ඇන්තනී ෆෞසි නිවේදනය කරනවා. එන්නතක් නිපද වීම පිළිබඳ සිදු කරන පරීක්ෂණ මේ වන විටත් සාර්ථක ප්‍රතිඵල අත්කරගෙන ඇති බවයි ඔහු තවදුරටත් පවසන්නේ. कोविड-19 හෙවත් නව්‍ය කොරෝනා වෛරසය මේ වන විට ලෝපුරා 1,23,97,737 දිනකට ආසාදිනේ වී තිබෙනවා. සුවය ලබා ඇති රෝගීන් සංඛ්‍යාව 70,21,101ක්. වෛරසය ආසාදිනේ හේතුවෙන් මරණ 557,416ක් වාර්තා වනවා. රටවල් සහ ස්වයං පාලන ප්‍රදේශ 213ක වෛරසය ව්‍යාප්ත වී ඇති බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය පවසන්නේ. මාස 4කට පසු රට විවෘත කෙරුණද ආහාර ඖෂධ සහ එදිනදා භාවිතයට ගන්නා භාණ්ඩ හිඟයක් හටගෙන ඇති බව කියුබා අනුමාත්‍ය සඳහන් කරනවා. අත්‍යවශ්‍ය භාණ්ඩ මිලදී ගැනීම සඳහා ජනතාව දිගු පෝලිම්වල රැඳී සිටින ආකාරය මාධ්‍ය වාර්තා කර සිටියා. එහෙත් ඔවුන්ට මිලදී ගැනීමට අවස්ථාව හිමිවන්නේ සීමිත භාණ්ඩ සංඛ්‍යාවක් පමණක් බවටයි වාර්තා වන්නේ. ඇමරිකාව කියුබාව වෙත පනව ඇති සම්භාදක භාණ්ඩ හිඟය දරුණු තත්ත්වයකට පත් කිරීමට සමත්ව තිබෙනවා. ආසාදිතින් වැඩි වශයෙන් වාර්තා වන රටවල් අතර පස්වෙනි ස්ථානයේට පේරු රාජ්‍ය පැමිණ තිබෙනවා. මේ වන විට එරටින් වාර්තා වන සමස්ත ආසාදිතින් සංඛ්‍යාව 103 ඉක්මවා ඇති බවයි වාර්තා වන්නේ. පේරු රාජ්‍යෙන් වාර්තා වන කොරෝනා මරණ සංඛ්‍යාව 11,000කට ආසන්නයි. දින 120කට පසුව පැරිස් නුවර ඩිස්නි උද්‍යානය එළඹෙන 15 වන දින සිට ජනතාව වෙත විවෘත කිරීමට බලධාරීන් තීරණය කර තිබෙනවා. එහිදී මුහුණු ආවරණ පැළඳීම සහ කලින් වේලාවක් වෙන් කරවා ගැනීම අනිවාර්ය වන බවයි ඩිස්නි ආයතනය නිවේදනය කරන්නේ. එහෙත් දිනකට සංචාරය සඳහා කොපමණ පිරිසකට අවස්ථාව හිමිවන්නේද යන්න තවමත් නිවේදනය කර නැහැ. तमंगे वटिना चंदय भावित किरीमट पेर जनताव देवराक्षिता बेलियुतु बाव अग्रामात्य महिंद राजपक्ष महता पवसनवा कैगल अरनायक प्रदेशे दी श्रीलंका पुदुजन पेरमुने जनहमुवाक पवत्वुने अग्रामात्य महिंद राजपक्ष महतागे प्रधानत्वेन नायकेकु नोमेति पक्षेका नागतयक नोमेति बाव अग्रामात्यवरया मेहिदी पेन वादुन्ना पसुगे यहपालन राज्य समये मंत्री वरुण दासयक तेरी पत्वु देमल जातिक संधानेट विपक्ष नायक धुरयात मंत्री वरुण हयक सिटी जनता विमुक्ति पेरमुनेट विपक्षे प्रधान संविधायक कमात लबादी पार्लिमेंतुए विकृति तत्वयक ऐतिकल बव अग्रमात्यवरया मेहिदी पवसुवा एदा विपक्षय आंडुवट सहाय दक्वीमे क्रमवेदयक सूक्ष्म लेस क्रियात्मक कल आकारयद महिंद राजपक्ष महता सहिपात कला जनाधिपति කනක හේරත් තාරක බාලසූරිය යන ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ අපේක්ෂකයින් ඇතුළු විශාල පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. මේ අතර අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ගලිගමුව බමරගම ප්‍රදේශයේදීද ජනහමුවක් පැවැත්වුණා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ කෑගල්ල දිස්ත්‍රික් අපේක්ෂක සමන් ජයසිංහ මහතාගේ නිවසේදී එම ජනහමුව පැවැත්වුණේ. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ කෑගල්ල දිස්ත්‍රික් අපේක්ෂකයින් ඇතුළු විශාල පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. එක්සත් ජාතික පක්ෂය කිසිවෙකුගේ හෝ බූදලයක් නොවන බව එම පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහතා ප්‍රකාශ කළා. ගම්පහ දිස්ත්‍රික් එක්සත් ජාතික පක්ෂ බල මණ්ඩල රැස්වීමක් කිරිල්ලවරදී පැවැත්වුණා. ඒ පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් අර්ජුන රණතුංග, රුවන් විජේවර්ධන යන මහත්වරුන් ඇතුළු ගම්පහ දිස්ත්‍රික් එක්සත් ජාතික පක්ෂ අපේක්ෂකයින් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වී සිටියා. අපේක්ෂකයින් සඳහා කොට්ටාස බල මණ්ඩල තනතුරු බෙදා දීම මෙහිදී සිදු කෙරුණේ රනිල් වික්‍රමසිංහ මහතා අතින්. මෙහිදී තවදුරටත් අදහස් දක්වූ රනිල් වික්‍රමසිංහ මහතා එක්සත් ජාතික පක්ෂයේ රැක ගැනීම පාක්ෂිකයින්ගේ යුතුකම බව කියා සිටියා. නවි පුද්ගලයන් හැටියට කියන්නේ ඔබේයි පක්ෂයට දෙන්න. ඔබේ ගෙදර ආර්ථික ආරක්ෂා කර. ඔබේ බර අඩු කර ගන්න. සහනයක් ගන්න. ඒක මතක තියාගෙන එක්සත් ජාතික පක්ෂයට ඡන්දෙ දෙන්න.
උතුරු බුහුඳු තීරය හරහා මෙරට වෙත ඇතුළු වන ඉන්දියා දිවයිනයන් සම්බන්ධ ගැටලු විසඳීමට රාජ්‍ය තාන්ත්‍රික මට්ටමින් කටයුතු යොදා ඇති බව අමාත්‍ය ඩග්ලස් දේවානන්ද මහතා පවසනවා. ජනාධිපතිතුමාගේ මූලිකත්වයෙන් පිහිටුවන ඉදිරි නව රජ යටතේ සංවර්ධන කටයුතු වඩාත් වේගවත් කරන බවයි වවුනියාවේ පැවති මාධ්‍ය හමුවකට එක්මෙන් අමාත්‍යවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. සීමාව පව කරල තානං කරපු උපහරණත් එක්ක මෙතන ආවිලා කරනවා. ඉතින් අපි රටට සම්බන්ධ විනාශ වෙනවා. ඒක වෙලාව අපි දීවර ජනතාව ජීවන උපාය විනාශ කරනවා. ඉතින් ඒක වාම නවතන්න ඕන. මාව ජනාධිපතිතුමාත් එක්ක අගමැතිතුමාත් එක්ක කැබිනට් එක අමාත්‍ය මණ්ඩලයෙන් සාකච්ඡා කරලා ඉක්මනට අපි විසඳුමක් කරයි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සහභාගී වන මාතලේ දිස්ත්‍රික් ජන හමුමාලාව අද ආරම්භ වුණා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණෙන් මාතලේ දිස්ත්‍රික්කයට තරඟවා දින අපේක්ෂකයින්ගේ ජයතහවුරු කිරීම සඳහා ජන හමුමාලාවක් පැවැත්වෙන්නේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ප්‍රධානත්වයෙන්. ගලේබෙල ළමා ක්‍රීඩාංගණයේදී ජන හමුව අද ආරම්භ වුණා. අමාත්‍ය ජනක බණ්ඩාර තෙන්නකෝන් මහතා මෙහිදී ජනාධිපතිතුමා හරසරින් පිළිගත්තා. බොහෝ දෙනෙකු සිය ගැටළු ඇතුළත් ලිපි ජනාධිපතිතුමා වෙත බහර දුන්නා. කුඩා දරුවෙකු තමන් ඉතිරි කරගත් මුදල් ඇතුළත් කැටය කොවිඩ් අරමුදල සඳහා ජනාධිපතිතුමා වෙත පිරිනමන ආකාරයේද දැකගත හැකි වුණා. අතිවිශාල පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. පළාත් කිහිපයකට වැසි ඇතිවිය හැකි බව කාලකුණි විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. ගිගුරුම් සහිත වැසි ඇතිවන විට අකුණු සහ තාවකාලිකව තදසුලන්ද ඇතිවිය හැකි. දිවෙන වටා මුහුදු ප්‍රදේශද විටින් විට රළු විය හැකි වනවා. ඇතැම් ප්‍රදේශවල මුහුදු රළ ඉහළ යා හැකි බවද කාලකුණි විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කළා. අද දිනේ දිවයිනේ වර්ෂාව ඇති වෙන ප්‍රදේශ පිළිබඳ සැලකුවොත් බස්නාහිර සතරගමුව සහ දකුණු පළාත්වලත් නුවරළී දිස්ත්‍රික්කයේ වැසි වාර කිහිපයක් තමයි අපේක්ෂා කරන්නේ. ඌව නැගෙනහිර උතුර උතුරු මැද සහ වයඹ පළාත්වලත් මහනුවර සහ මාතලේ දිස්ත්‍රික්කවලත් තනින් තන සවස් කාලයේ හෝ රාත්‍රී කාලයේදී වැසි හෝ ගිගුරුම් සහිත වැසි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම නැගෙනහිර පළාතේ වෙරළබඩ ප්‍රදේශවල උදෑසන කාලයේදී වැසි ඇති විය හැකියි. උතුරු මැද ඌව සහ නැගෙනහිර පළාත්වල ඇතැම් ස්ථානවලට මිලිමීටර 75ක පමණ තරමක තදබල ශාපතනයන්ද අද දිනේදී ඇතිවීමේ හැකියාව පවතිනවා. ගිගුරුම් සහිත වැසි ඇතිවන විට අකුණු මගින් සහ තාවකාලිකව තද සුළං මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පියවර ගන්නා ලෙස ජනතාවගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. මාර්තු සහ අප්‍රේල් මාසවල විදුලි බිල්පත් සම්බන්ධයෙන් ජනතාවට කිසිදු අසාධාරණයක් සිදු වීමට ඉඩ තබන්නේ නැති බව අමාත්‍ය මහින්ද අමරවිර මහතා යළි අවධාරණය කරනවා. හම්බන්තොට ප්‍රදේශයේ පැවති ජන හමු කිහිපයක් අමතමිනුයි මහින්ද අමරවීර මහතා මේ බව කියා සිටියේ. කොවිඩ් 19 නිසා රටම වසා තමා ඇඳිරි නීතිය පනවා මහ ජනතාවට නිවාසවලට විසිටින ලෙස දැනුම් දුන්නා. ජනතාව නිවාසවලට වී සිටියේ ඒ නිසයි. එබැවින් එම කාලයේ වැඩිපුර විදුලි පරිභෝජනය වූයේ නම් එම වගකීමෙන් කොටසක් රජය බාරගත් යුතුයයි තමන් පිළිගන්නා බවද මහින්ද අමරවීර මහතා මෙහිදී ප්‍රකාශ කළා. විදුලි බල මණ්ඩලය කණිතෙල් සංස්ථාවට ගෙවීමට තිබූ රුපියල් කෝටි 8500න් කෝටි 5000ක් ගෙවා දමා තිබෙනවා. කොවිඩ් නිසා ඉන්ධන මිල අවම වීම මත පනවන ලද විශේෂ බද්ද යටතේ ලැබුණු ආදායමෙන් එම මුදල ගෙවූ බවද අමරවීර මහතා ප්‍රකාශ කළා. වැල්ලවාය ප්‍රදේශයේ සිදු වූ රිය අනතුරකින් 3 දෙනෙකු ජීවිතක්ෂයට පත් වුණා. වැල්ලවාය මොනරාගල මාර්ගයේ වරුණගම හමුදා කඳුර ඉදිරිපිටදී මනතුර සිදු වුණේ විරෝධ රථයක් සහ ලොරි රථයක් එකිනෙක ගැටීමෙන් විරෝධ රථයේ සිටි 3 දෙනෙකු මෙලෙස ජීවිතක්ෂයට පත් වුණා. කාන්තාවන් 2 දෙනෙකු සහ පිරිමි පුද්ගලයෙකු මෙහිදී මිය ගියා. අනතුරට හේතුව අධික වේගය බවයි පොලිසිය ප්‍රකාශ කළේ. මද්‍රව්‍ය නාශක කාර්යාංශ නඩු භාණ්ඩ ගබඩාවේ තිබූ හෙරොයින් කිලෝග්‍රෑම් 600කට ආසන්න ප්‍රමාණයක් රජයේ රස පරීක්ෂක වෙත යොමු කිරීමට කටයුතු කෙරුණා. පසුගියදා අධිකරණය හමුවේ ප්‍රකාශ වූයේ මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නඩු ගබඩාවේ මත්කුඩු කිලෝග්‍රෑම් 700ක් පමණ ඇති බවට මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ ස්ථානාධිපතිවරයා වාර්තාවක් මගින් දැනුම් දී ඇති බවයි. ඒ අනුව අදාළ නඩු භාණ්ඩවලට මුද්‍රා තිබුණේද ඒවාට ආගන්තුක ද්‍රව්‍යයක් මිශ්‍ර කර තිබේද විෂ මද්‍රව්‍ය අඩංගු පාර්සල්වල ආවරණ කඩා නැවත පාර්සල් කර තිබේද පසුව ඒවා නැවත සීල් කර ඇත්ද යන ප්‍රශ්නාවලියකට පිළිතුරු සපයන ලෙස කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්වරය රජ රස පරීක්ෂකවරයාට නියුක්ති කිරීමෙන් අනතුරුවයි. ඒ අනුව බත්තරමුල්ලේ පිහිටි රජ රස පරීක්ෂක දෙපාර්තමේන්තුව වෙත අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු නිධාරණ විසින් කුඩු කිලෝග්‍රෑම් 600කට ආසන්න ප්‍රමාණයක් අදිනේදී රැගෙන එනු ලැබුවා. මහා මැතිවරණ දේශපාලන වේදිකාවේ පක්ෂ විපක්ෂ නියුතන නැතු අදහස් 2020 ජනමතය තුලින්
ලක්ෂ්මන් යාපා කියනවා අපිට 150 ගන්න බෑ අපි 125ක් ගන්නවා කියලා මැතිවරණේ කිට්ටු වෙනකොට කියයි අපිට සම්පූර්ණ 113 ගන්න නම් බෑ හැබැයි අපි උත්සාහ කරනවා කොහොම හරි වටේ ඉන්න හවුල්කාර පක්ෂත් එකතු කරගෙන ආණ්ඩුවක් හදනවා කියලා මේ මැතිවරණේදී මිනිස්සු එක්සත් ජාතික පක්ෂයට සහ සමගි ජන බලවේගයට කියන දෙකටම ඡන්ද දෙන්නේ නැහැ සමගි ජන බලවේගයට එන් ආසන කීපයක් ඒ මනාප ක්‍රමය යටතේ එක්සත් ජාතික පක්ෂයට ඊටත් වඩා පොඩි ආසන ප්‍රමාණයක් එන්නේ ඒ නිසා 3-2 ලබා ගැනීම සඳහා මේක හොඳම අවස්ථාවක් හෙට අපි දකිනවා ඔය තර්ක කරන මන්ත්‍රීවරුන්ට හුඟක් තේරෙන්නේ මේ මැතිවරණයෙන් පස්සේ ඉතිහාසගත ප්‍රතිඵලයක් එනවා පාර්ලිමේන්තුවේ 3-2 ගැනීම මහා කාරණාවක් නෙවෙයි මේ මැතිවරණය තුළ පේනතෙක් මානේ අපිට ළඟට කිට්ටු වෙන්න පුරුවන් පක්ෂයක් නැහැ එක්සත් ජාතික පක්ෂේ කැපුවත් කොළ කිව්වය අද අපිත් එක්ක එකතු වෙමින් යනවා අගෝස්තු මාසේ 6 වෙනිදා එළි වෙනකොට අලියා කොරහන ආවන දිනය උදා වෙනවයි කියන කාරණාව මම මේ අවස්ථාව මතකනවා සජිත් ප්‍රේමදාස මහත්තයා ගෙදරින් ගෙනල්ලාද එහෙම නැත්නම් වෙන රටකින් කොහෙන් අර ගෙනල්ලාද ඉතිහාසයේ ඔය පාලන සමයන්වල නිදන් කඩලා ලොකු කතන්දරක් තියෙනවා එහෙම මොන අයෙන් හරි එකතු කරගත් එකකින්ද මොකකින්ද මේ 20000 දෙන්නේ කියන එක පිළිබඳ ආර්ථිකය සම්බන්ධයෙන් පැහැදිලි කිරීමකුත් එක්ක එතුමා පැහැදිලි කරන්න ඕන රටට නිකම්ම නිකම් පොරොන්දු කිය ගිහිල්ලා වැඩක් නැහැ නේ අපිටත් පුළුවන් අරක දෙන්නම් මේක දෙන්නම් කී කියන්න එක්සත් ජාතික පක්ෂයයට ආණ්ඩුවක් හදන්න අමුතුවෙන් හදිසියක් නැති බව හොඳටම අපි දන්නවා සිරිකොත පක්ෂ මූලස්ථානයේ හිර වෙලා ඉන්න මේ සුළුතරය මොන ප්‍රකාශය කරත් සමගි ජනතා බලවේගය නව රජයක් බිහි කිරීම සඳහා අපේ මැතිවරණ සටන දියත් කරමින් පවතිනවා ජනතාවට තියෙන ජීවත් වෙන අමාරුව ගොවියට තියෙන පොහොර නැති ප්‍රශ්නේ තරුණ තරුණියන්ට රස්සා නැති ප්‍රශ්නේ ඒවා සජිත් සහ නනිල්ට ප්‍රශ්නයක් නෙවෙයි ඒ දෙන්නට ප්‍රශ්නේ තිබ්බේ නායකකම ගැනීමේ ප්‍රශ්නේ දෙන්න නායකකමට පොර කෑවා අන්තිමට දෙන්නම හැබැයි නායකකම් දෙකක් හදාගත්තා නමට එක්සත් කියලා පක්ෂයක් හැදුවා නමුත් එක්සත් භාවයක් නැහැ අනිත් එක්කෙනා නමට සමගි කියලා එකක් හැදුවා ඒකේ සමගියක් නැහැ එහෙනම් ඒ පක්ෂයට අනාගතයක් නැහැ UNPA නගින කලාවේ ඉන්නවා ජන බලවේගයේ බහින කලාවේ ඉන්නෝ මේ පක්ෂේ කඩාගෙන ගියපු එක්කෙනෙකුටවත් හොඳක් නම් වුණේ නැහැ ඒකේ ඉන්න නායකතුමා ඔර්ලෝසුට ඡන්දෙ දෙන්නේ කියලා ඉල්ලනවා ඉතින් මම ජනතාවගෙන් ඉල්ලනවා ඔර්ලෝසුට ඡන්දෙ දෙන්න කියලා සමගි ජන බලවේගයේ පටන් ගත්ත තැන අපිට හොයාගන්න බෑ සමගි ජන බලවේගයේ සාකා සමිතියක් නැහැ එතකොට පාක්ෂිකයෙක් නැහැ සමාජිකයෙක් නැහැ නිකම්ම නිකං සජිත්ත්ව ඕනාවට හදාගත්තු නිකම්ම බලවේගය කියලා දාගත්තු එකක් මිස එහෙම නැතුව ජනතාව එකතු කරලා ඒකරාශී කළ ජයග්‍රහණය කරා යන ගමනක් අපිට පේන්නේ නැහැ පෞගේ අවුරුදු 4 මාරා 3-2 පාර්ලිමේන්තු බලයක් තියාගෙන රටේ ජනතාව විනින් මොනවද කරේ කියනක ඔබතුමා හිතලා බලන්න අපි දන්නවා අද ජනතාව ඒක තේරුම් ගත්ත නිසා තමයි අලුත් පාවට්ටුවක් හදලා අවුරුද්දක් ගන්න උනේ නැහැ පොට්ටුව මේ රටේ ශක්තිමත් දේශපාලන පක්ෂය බවට පත් කරන්න ඉඩ පුළුවන්කම ලැබුණේ 2015 රටේ බහුතරයක් වැරදිලා ගහපු කතරයක් ඉඳලා ආයසරය මරණ බය කියන එක අපේ ඇඟට ආවා. වැ දෙයියන්ගේ පිටින් මේ බුදුන් වැඩිය දේශේ අපි අවාසනාවන්ත නැති හින්දා අද අපිට රත්තරන් නායකයෙක් අපිට ලැබිලා තියෙනවා. පොට්ටුවක් නැත්තම් ගෝඨාභයසයට ජනාධිපති වෙන්න වෙන්නේ නැහැ. මොකද ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා වැනි ශ්‍රේෂ්ඨ මිනිසුන්ට ඉදිරියට දේශපාලනේ එන්න ඉඩ දෙන්නේ නැහැ ඔය සාම්ප්‍රදායික දේශපාලනික පක්ෂ. සෞභාග්‍ය ගෙවතු වගා වැඩසටහනට මාල්‍ය වාසවල ජනතාවත එක් කර ගැනීමේ ව්‍යාපෘතිය තවදුරටත් ක්‍රියාත්මකයි. ගෙවතු වගාව සඳහා කොළඹ නගරයේ මාල් නිවාසවල ජනතාවට පැළ ලබා දීමේ වැඩසටහනක් නාගරික ජනාවාස සංවර්ධන අධිකාරිය බස්නාහිර පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව සමග එක්ව ක්‍රියාත්මක කරනවා. මේ අටතේ බොරැල්ල සහස්පුර මාල් නිවාස සංකීර්ණයේ මාල් නිවාස සඳහා පැළ ලබා දීම ඊයේ සිදු කෙරුණා. මිරිස්, ගම්මිරිස්, බණ්ඩක්කා, නිවිති, කරපිංචා ආදී පැළ වර්ගයි මෙලෙස ලබා දුන්නේ. මේ වන විටත් ඇතැම් මාල් නිවාස හිමියන් සාර්ථක ලෙස ගෙවතු වගාව සිදු කර ඇති ආකාරයේ දක්නට ලැබුණා. ඒ සමගින් ස්වාධීන රූපවාහිනී මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. සුබ දවසක් ඔබට.